ආයුබෝවන් වෙනදා වගේම අදත් උපසෑම දින්හස් ද සිල්වා YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද හරියටම වෙබ්සයිට් එකක් හදන්නේ කියලා. අද මම මේ වෙබ්සයිට් එක හදන්න යොදාගන්න කේතේ තමයි HTML කියලා කියන්නේ. හරි. එහෙනම් දැන් අපි යමු අපේ වීඩියෝ එකට. මුලින්ම ඕගොල්ලෝගේ කම්පියුටර් එකේ right click කරලා එතන මේ new කියන එකේ තියෙනවා text document කියලා එකක්. ඒකෝඩ ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් notepad එක ගන්න. ඊළඟට ඒක ඩබල් ක්ලික් කරලා මම ඒක ඕපන් කරගන්නවා. ඊළඟට දැන් අපිට මේක භාවිතා කරලා හදන්න පුළුවන් දැන් අපි වෙබ්සයිට් එක. හරි. දැන් මම ඕගොල්ලන්ට කියලා දෙන්නම් මොකද්ද වෙබ් පිටුවක මූලික සැලැස්ම කියන්නේ කියලා. දැන් අපි අනිවාර්යයෙන්ම වෙබ්සයිට් එකක් හදද්දී දැන් මම අද කියලා දෙන්නේ HTML කේතෙන් හදන විදිහනේ. ඒක නිසා අපි මුලින්ම මෙන්න මේ සලකුණ දාලා HTML කියලා මෙතන ටයිප් කරන්න ඕනේ. ආයෙමත් ඒකම කරන්න ඕනේ. ඔයගොල්ලෝ ආයෙමත් දැන් මම මේක ක්ලෝස් කරන්න ඕනේ. ක්ලෝස් කරන්නේ ඔන්න මේ සලකුණව දාලා ඇල ඉර දාලා ආයෙමත් HTML කියන එක දීලා එතන ආයෙමත් අර සලකුණ දානවා. ඔන්න ඒ විදිහට තමයි ඒක කරන්නේ. මුලින්ම මෙතන HTML කියලා ලියනවා. ඊළඟට මෙතන ආයෙමත් මේ විදිහට ඇල ඉරක් දාලා මෙතනට ඉස්සරහින් ලියනවා. මෙතන ස්ටාර්ට් කරා මෙතනින් ඒක ක්ලෝස් කරා. හරි. දැන් ඊළඟට අපි මෙතනින් කී එකක් එන්ටර් කරලා පස්සට ගිහිල්ලා දැන් අපිට මෙතනින් වෙබ් පිටුවේ ශීර්ෂ කොටස හදා ගන්න පුළුවන්. මේකට තමයි අපි ප්‍රධාන HTML සංකේතය කියලා කියන්නේ. දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න කොහොමද වෙබ් පිටුවේ ප්‍රධාන ශීර්ෂ කොටස හදන්නේ කියලා. ඔයගොල්ලෝ දන්නවා ඇති ශීර්ෂයට මොකක්ද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. අපි ශීර්ෂයට කියන්නේ head එකක් කියලා. අපි ඒක නිසා මුලින්ම මෙතන head කියලා ටයිප් කරනවා. ඊළඟට දැන් මම මෙතන කලින් පෙන්නුවනේ මෙතන කරලා මේක ක්ලෝස් කරා. අපි ඒ වගේම මේකත් ඒ විදිහට හෙඩ් එකක් දැන් මම මෙතන ක්ලෝස් කරා. ක්ලෝස් කරන්නේ මේ ඇලීර දාලා ওই විදිහට ඒක කරා. හරි. ඊළඟට දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මොකද්ද හෙඩ් එකක් කියන්නේ කියලා. හෙඩ් එකක් කියලා කියන්නේ දැන් මම මොකක් හරි වෙබ්සයිට් එකකට යනවා. මේ තියෙන්නේ මම ගියපු වෙබ්සයිට් එක. දැන් මෙතන ඔයගොල්ලන්ට මගේ mouse pointer එක දිහා හොඳට බලන්න. මෙතන මේ උඩ ටැබ් එකේ තියෙනව නේද ikman.lk කියලා ඇරිලක් ගහලා electronics car ඔය වගේ එක තියෙනවා. අන්න එතන තමයි අපි head එක කියලා කියන්නේ. අද මම මේ වෙබ්සයිට් එකකින් ඔයගොල්ලන්ට පොඩි පළතුරක් ගැන තමයි මම අද මේ වෙබ්සයිට් එක කරන්න යන්නේ. ඒක නිසා මම මෙතන මුලින්ම අනිවාර්යයෙන් මෙතන අපි ඊළඟට backspace key එකක් enter කරලා title කියලා මෙතන දෙන්න ඕනේ. ඊළඟට ආයිමත් මෙතන ඔය සලකුණ දාලා ක්ලෝස් කරා. ඊළඟට මෙතන fruits කියලා එකක් දාලා ආයිමත් මෙතන ඒ සලකුණ දීලා ඇලීර දීලා ටයිටල් එකක් දැන් මම ක්ලෝස් කරා. හරි. දැන් අපේ වෙබ්සයිට් එකේ හෙඩ් එක හැදිලා ඉවරයි. දැන් එතනත් මම ක්ලෝස් කරලා ඉවරයි. දැන් හෙඩ් එක හැදිලා ඉවරයි. ඊළඟට වෙබ් පිටුවේ තොරතුරු ඇතුළත් ප්‍රධාන ප්‍රදේශය කියලා එකක් තියෙනවා. අපි ඒක හඳුන්වන බොඩි එක කියලා. අපි මේ බොඩි එක ඇතුලේ තමයි වෙබ් පිටුවේ තොරතුරු, ඒ කියන්නේ ප්‍රධාන තොරතුරු ඇතුළත් කරන්නේ මේ බොඩි එක ඇතුලේ තමයි. දැන් අපි ඒක නිසා ආයිමත් මෙතන මුලින්ම මේ සලකුණ දාලා බොඩි කියලා ටයිප් කරලා ආයිමත් මේ සලකුණම දානවා. ඊළඟට මම කියලා දුන්නා ආයිමත් මෙතන බොඩි එක ක්ලෝස් කරන්න ඕනේ කියලා. අපිට මේ විදිහට ඒක ස්ටාර්ට් කරලා ක්ලෝස් කරගෙන යනකොට වෙබ්සයිට් එකක් හදන්න ලේසියි. ඊළඟට දැන් මම හදන්න යන්නේ මේකේ තොරතුරු ප්‍රධාන ප්‍රදේශය. ඒ කියන්නේ අන්තර්ගතය. දැන් මම මෙතන ලියනවා mango is very healthy fruit කියලා. ඊළඟට මෙතන ඩොට් එකක් තියලා ඒක වාක්‍ය ඉවර කරා. හරි. දැන් මම ඔයගොල්ලන්ට තව දෙයක් කියලා දෙන්නම්. මේක සේව් කරන්න වෙන්න මෙහිමයි. මෙතන මේ ෆයිල් කියලා එකක් තියෙනවනේ. ඒකට ක්ලික් කරලා මෙතන මේ save as කියලා එකක් තියෙනවනේ. අන්න ඒකට ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ දැන් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති. අපි අනිවාර්යයෙන්ම මෙතන මේ ෆයිල් එකේ name එක අපි දැන් මේක මුලින්ම හදනකොට දෙන්න ඕනේ index කියලා. index.html. ඔයගොල්ලන්ට පස්සේ මේකේ name එක වෙනස් කරගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම අපි මෙතන .html කියන කරන් දෙන්න ඕනේ. මුලින්ම හද නිසා index කියලා දුන්නට ප්‍රශ්නයක් නැහැ. ඊළඟට දැන් මම මේක සේව් කරා. අපි ගිහිල්ලා බලමු. ඔය ඇවිල්ලා තියෙන්නේ
දැන් අපි වෙබ්සයිට් එක ඔයගොල්ලෝ දැක්කනේ. දැන් මම මේක ඕපන් කරලා බලනවා කොහොමද තියෙන්නේ කියලා. දැක්කනේ. දැන් මේ තියෙන්නේ හෙඩ් එක. මගේ මවුස් පොයින්ටර් එක දිහා හොඳට බලන්න. දැන් මේ තියෙන්නේ හෙඩ් එක. ඔය තියෙන්නේ හෙඩ් එක දැන් එතන. හරිද? ඊළඟට දැන් මේ තියෙන්නේ බොඩි එක. ප්‍රධාන තොරතුරු ඇතුළත් ප්‍රදේශය. ඉතින් mango is a very healthy fruit කියලා තමයි එතන තියෙන්නේ. දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් වෙබ් පිටුවකට කොහොමද ප්‍රධාන මාතෘකාවක් ඇතුළත් කරන්න කියලා. හරි. දැන් මේ බොඩි එක තියෙනවනේ. දැන් මට මේකේ ප්‍රධාන මාතෘකාව විදිහට ඕනේ mango කියන එක. ඒක නිසා මම ඒක මෙතන ටයිප් කරා mango කියලා. හරිද? දැන් ඊළඟට මම මේක සේව් දීලා බලනවා කොහොමද ඇවිල්ලා තියෙන්නේ. දැන් දැක්කනේ. මෙතන මේ mango is a very healthy fruit කියලා තියෙන්නේ. මම ඔයගොල්ලන්ට තව එකක් කියලා දෙන්නම්. ඒක කියලා දෙන්න කලින් අපිට මේ වගේ දැන් මෙහෙම කරාම මේක මේ වෙන එකක් විදියට තියෙන්නේ. අපිට ඒක එතනින් වෙන් කරගන්න ඕන නම් ඒ කියන්නේ කඩන්න ඕන නම් එතන මේ සලකුණ දීලා BR කියලා ටයිප් කරලා ඒක කොහොම කරන්න ඕනේ. ඒක ඒ සලකුණ දෙක දාලා ඒක ඇතුලේ BR කියලා ලියන්න ඕනේ. අයමත් සේව් කියන එක දීලා බලමු මොකද්ද වෙලා තියෙන්නේ කියලා. දැක්කනේ mango එක වෙන් වෙලා දැන් ඒක යටට ඇවිල්ලා. ඒ දෙක දැන් දෙකක් වෙලා. අන්න ඒ විදිහට අපිට මේක කොටස් දෙකක් විදිහට වෙන් කරගන්න පුළුවන්. හරි. දැන් අපි මාතෘකාව යොදන කොට අපි ඒවට කියනවා headings කියලා. headings කියලා කියන්නේ අපි ඒවට. දැන් අපිට මේ වගේ headings යොදා ගන්න පුළුවන් ආකාර 6ක් තියෙනවා. heading 1, heading 2, heading 3, heading 4, heading 5, heading 6 කියන තමයි මේ ආකාර 6. දැන් අපි මේ heading 1 කියන එක කෙටි කරලා කියන්නේ අපි H1 කියලා. H1 කියලා. දැන් මම මෙතන මේ හැම වෙලේම මේ අපි මේකට කියන උසුලනයක් කියලා. මේ උසුලනේ අපි හැම වෙලාවෙම දෙන්න ඕනේ. එතකොට තමයි මේක ගන්නෙ. HTML කෝඩ් එකෙන් හදනකොට අපි ওই විදිහට තමයි ඒක හදන්න ඕනේ. ඊළඟට මෙතන H1 කියලා දෙනවා. sorry H1 කියලා දුන්නා. ආයිමත් මෙතනත් H1 කියලා දෙනවා. හරි. ඔන්න දැන් මම ඒක එතන මාතෘකාවක් විදිහට හදලා ඉවරයි. දැන් අපි මේක රිෆ්‍රෙෂ් කරලා බලමු. හරිද? මෙතන මේ එන්ඩින් කරන්න ඕනේ හැම වෙලේම. එතන තමයි මේ එරර් එක පොඩ්ඩක් වෙලා තිබ්බේ. හැම වෙලේම එන්ඩින් කරන්න ඕනේ නැත්නම් ඒකේ දිගටම යනවා. දැක්කනේ? දැන් mango කියන එක ටිකක් ලොකු වෙලා මේකේ තිබ්බ විදිහම තියෙනවා. මාතෘකාව හැදෙන්නේ එහෙමයි. H1 එකකින් තමයි මේකේ අකුරු වල ලොකුම ප්‍රමාණය වෙන්නේ. මාතෘකාවත් එහෙම ලියන ඊළඟට H2 එකෙන් තව ටිකක් පොඩි වෙනවා. H3 එකෙන් තව පොඩි වෙනවා. H4 එකෙන් තව පොඩි වෙනවා. H5 එකෙන් ඊටත් වඩා පොඩි වෙනවා. H6 එකෙන් ඊටත් වඩා පොඩි වෙනවා. කියන්නේ heading කෙනෙක් කෙටි කරලා අපි කියන්නේ H කියලා. අපි හැම වෙලෙම මේක දෙන්න ඕනේ. හරි. ඊළඟට මම දැන් මේකත් ඒ විදිහටම ටිකක් H3 කියන එක දෙනවා. ඒ කියන්නේ heading 3. ඒ විදිහට දීලා මේක අයිමත් end කරනවා. ඒක close කරනවා එතන. ඉතින් ඒක ඉවරයි. දැන් මම මේක save කරලා බලනවා කොහොමද තියෙන්නේ කියලා. දැක්කයි. දැන් යම් කිසි ප්‍රමාණයකට ලොකු වෙලා නිකන් පොඩි මාතෘකාවක් විදිහට ආවා. ඊළඟට දැන් මට මේ ටික මැද්දට ගන්න ඕනේ. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එකේ මේ මැද්දට ගන්න ඕනේ. එහෙම කරන්නත් ඒකට ක්‍රමයක් තියෙනවා. අපි ඒකට යොදා ගන්න කේතේට කියනවා center කේතේ කියලා. හරි. දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද ඒක කරන්න කියලා. දැන් මට මේ දෙකමනේ ගන්න ඕනේ. ඒ නිසා දැන් මම මෙතනින් එක කීයක පල්ලෙහාට ගියා. ඊළඟට එතන center කියලා දෙනවා. center කියලා දීලා එතන start කරා. මම මෙතනින් එක මම close කරනවා. close කරන්නේ ඕක උසුලනේ දීලා එළ ඉර දීලා center කියන එක ආයිමත් දීලා. හරිද? දැන් අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. මැදට ඇවිල්ලාද කියලා බලමු. දැක්කනේ? දෙකම මැදට ඇවිල්ලා. දැක්ක නේද? දෙකම මැදට ආවා. අපිට ඕන නම් ඉතින් මේක විතරක් මේක මැදට එන්න ඕනේ නැත්තම් මෙතනින් මේ center කියන එක කපලා ඒ කියන්නේ delete කරලා මෙතනින් center කියන එක close කරනවා. මම ඒක කරලා පෙන්නන්නම් center. හරි. ඊළඟට දැන් මම මේකයිම save කරලා ගිහලා බලනවා මොකද වෙලා තියෙන්නේ. දැක්ක නේද? මේක දැන් ආයිමත් මේ පැත්තට ආවා. මේක මෙතන තිබිද්දි මේක තිබ්බ පැත්තටම ආවා. දැන් ওই විදිහට අපිට මේ වෙබ්සයිට් එක තව දුරට හදාගෙන යන්න පුළුවන්. හරි. එහෙනම් මම අදට මෙතනින් මේ වීඩියෝ එක නවත්වනවා. මම මේ කරේ කොහොමද හරියට වෙබ්සයිට් එකක් හදන්න කියන එකේ part 1 එක. මම මේකේ තව ඉස්සරහට part කරනවා.
ඒ වගේම ඒකේ තව ඇඩ්වාන්ස් විදිහටත් මම ඔයගොල්ලන්ට හදන විදිහ කියලා දෙනවා HTML එක භාවිතා කරලා මම ඊළඟට තව ඉස්සරහට මේ වගේ තව වැදගත් වීඩියෝස් කරනවා ඒවා බලන්න ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා ඒකේ එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ඒකේ තියෙන all එක දෙන්න. තව ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවත් පල්ලෙහායින් තියෙන comment section එකෙන් දාන්න. තව මගේ වීඩියෝස් ගැන තියෙන අදහසත් පල්ලෙහායින් තියෙන comment section එකෙන් දාන්න. හරි. අද එහෙනම් මම මෙතනින් සමුගන්නවා. මම ඉක්මනටම මේකේ part 2 එකක් ගේනවා. එතකන් ඔබ සැමට සුබ